කට්ටියම මතකද දන්නේ මේ ප්ලේස් එක. මේක තමයි අර නෑයම් ගිය ප්ලේස් එක. ගම්පල මේ මතගම පාරේ තියෙන්නේ. බලන්න පුළුවන් මෙතන ඇත්තටම බැලුවොත් මාර දුකක් තියෙන්නේ මේ ප්ලේස් එක බැලුවොත්. මේ පාර තාමත් හරියටම හදලා නෑ. ඒ කියන්නේ හදලා තියෙනවා, යන්න එන්න එහෙම පුළුවන් ඉෂුව නෑ. ඒ වුණාට කම්ප්ලීට් නෑ. මෙතන තමයි පාර කැඩිලා තියෙන්නේ. මෙතනින් ඇත්තටම කකුල අඩියක්වත් තියන්න බය, කකුල් දෙක වෙවුලනවා. ආයෙත් වචන නෑ මේක කොහොමද කියන්නේ කියලා. ඕක නෑ ඇවිල්ලාම බලන්න මේක තියෙන්නේ ගම්පලෙන් එම්මාතගම පාරේ තියෙන්නේ. ඇවිල්ලාම බලන්න. ඉතින් ආයෙත් කියන්න දෙයක් නෑ. ආයෙත් මේක ඇවිල්ලා ඔයගොල්ලෝ බලන්න මොස් එකක් තමයි.